හැමෝගේම බයිනන්ස එකේ ටෝන් ඇඩ්‍රස් එක වෙනස් වෙලා තියෙන්නේ, අලුත්තලා තියෙන අප්ඩේට් වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එතකොට ඔගොල්ලෝ ඔයගොල්ලෝ ප්ලට්ෆෝම් වලට එක එක තැන් වලට දීලා තියෙනවා ඔයගොල්ලන්ගේ පරණ ටෝන්ටි ඇඩ්‍රස් එක ඔගොල්ලෝ එක චේන්ජ් කරගන්න ඕන මුලින්ම. හරි, එක කරගන්න මුලින්ම ඔගොල්ලෝ බයිනන්ස් එකට යන්න ඔගොල්ලන්ගේ. මම මේ විදිහට මගේ බයිනන්ස් එකට යන්නම්. ඔගොල්ලන්ට මෙන්න මේ විදිහට වැටෙන්නේ. ඊට පස්සේ ඔගොල්ලන්ට මෙතනින් ඔගොල්ලන්ගේ මාකට් එක ටිකක් මෙහෙම කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ යට තියෙනවා වොලට් කියලා, එතන එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ ස්පොට් කියලා තියෙනවා, එතන එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මේ ඩිපොසිට් කියලා ඇවිල්ලා තියෙනවා කහ පාටින්, එතන එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට එන්නේ. මෙතනින් ඔයාට USDT කියලා නැත්තම් මම කලින් සර්ච් කරපු නිසා සර්ච් හිස්ටෝරිය වල තියෙන්නේ. එහෙම නැත්තම් ඔයාට උඩ තියෙන මෙතන සර්ච් බාර් එක, මෙතනින් ඔයා USDT කියලා සර්ච් කරගන්න. එතකොට ටෙදර් ලාන්චරෙත් එක්ක මේ විදිහට එනවා. එතන එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට වැටෙනවා. මෙතනින් ඔයාට ඔයාගේ ඇඩ්‍රස් මොනවාද, ඔයා එවන ලොකේෂන් මොනවාද කියලා තමයි තියෙන්නේ. මෙතනින් ඔයා තෝරගන්න ඕන TRC20 drone කියන network එක. ඒක එක පාරක් ටච් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට අන්නත් තමයි එන්නේ. මෙතනින් ඔයාට ඔයාගේ wallet address එක අලුත් වෙලා ඇවිල්ලා තියි, පරණ එක දැන් අයින් වෙලා ඇති. ඊට පස්සේ මෙතනින් ඔයා මේ කොටුවක් උඩ කොටුවක් තියෙන කපාර ටච් කරාට පස්සේ ඇඩ්‍රස් එක කොපි කියලා වැටෙනවා. හරි, දැන් අපේ ඇඩ්‍රස් එක කොපි වෙලා තියෙන්නේ. අපි දැන් OnMax එකට ගිහිල්ලා මේ ඇඩ්‍රස් එක ඇඩ් කරමු, පරණ ඇඩ්‍රස් එක ඩිලීට් කරලා අපි යන් OnMax එක ඇතුළට. හරි, මේ විදිහට මම මගේ Chrome browser එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ new tab එකක් ඕපන් කරගෙන මෙතනින් අපි සර්ච් කරගමු OnMax කියලා. ඊපස්සේ මෙන්න මේ වගේ තැනකට එන්නේ. ඊට පස්සේ මෙතෙන් උඩින් මෙන්න තරින් ලින්ක් එක ටච් කරලා අපි OnMax එකට ලොග්ඉන් වෙමු. හරි, මේ විදිහට මම OnMax එක ඇතුළට ලොග්ඉන් වුණා. ඊට පස්සේ මේ කට්ටියගේ මේ notification එකක් තියෙනවා, මෙන්න මේ විදිහට address එක මාරු වෙනවා මෙන්න මේ විදිහට කියලා. ඒක තමයි මෙතනින් මේ address එක තියෙන්නේ. හරි, අපි ඉතින් දැන් address එක change කරගමු. දකුණු පැත්තේ උඩ තියෙන dot 3 ටච් කරලා OnMax DT logo එක ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් තියෙනවාට my profile කියලා, එතන එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එන්න. මෙතනින් ඔයා පහළට මේ විදිහට එන්න. පහළට ආවම ඔයාගේ තියෙනවා මෙතන edit profile කියලා, එක පාරක් ටච් කරගන්න. හරි, දැන් තවත් පහළට ආවම ඔයාට පේනවා crypto wallet කියලා, එතන එක පාරක් ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට show account කියලා nail painting ඇවිල්ලා තියෙනවා, එක පාරක් එතන ටච් කරගන්න. හරි, මම මෙන්න මේ විදිහට ටච් කරගත්තාට පස්සේ මට මෙන්න මේ විදිහට මම කලින් ඇඩ් කරපු වොලට් ඇඩ්‍රස් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. අපි දැන් මෙන්න මේ ඇඩ්‍රස් එක ඩිලීට් කරගන්න ඕන. මෙතන view කියන තැනට එක පාරක් ටච් එකක් දෙන්න. ඊට මෙන්න මේ වගේ තැනකට එන්නේ. මෙතනින් ඔයාලට පේනවා මේ ඩිලීට් account කියලා තියෙනවා. මේ පාස්වර්ඩින් එක පාරක් එතන ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් එයි. මෙතනින් ඔයා මේ okay කියන එක දෙන්න. හරි, මෙන්න මේ විදිහට okay වුණා. ඊපස්සේ ආයි පාරක් okay කරගන්න. දැන් බලමු අපි මොකද වෙන්නේ කියලා. හරි, දැන් මෙතනින් අපේ ඇඩ්‍රස් එක ඩිලීට් වෙලා තියෙනවා. දැන් අපි අලුත් ඇඩ්‍රස් එක ඇඩ් කරගන්නයි යන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇඩ් ඇසට් කියලා, එකපාරක් එතන ටච් කරගන්න. ඊපස්සේ මේ වගේ platform එක නැවත පුරවන්න එනවා. මෙතනින් ඔයා උඩ මේක ටච් කරලා ඊ කරන්සි කියන එක ටච් කරගන්න. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා, ඒක ටච් කරලා TRC20 කියන එක ටච් කරගන්න. ඊට පස්සේ account nickname එක දා ගන්න මේ විදිහට. ඊට පස්සේ ඊළඟට ෆිල් කරන්න එනවා මොකේද මේ ඇඩ්‍රස් එක කියලා. ඔයා ගත්තේ කොයින් බේස් හරි අද එකක් නම්, එහෙම නැත්නම් බයිනන්ස් එක නම් බයිනන්ස් එක ටච් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් මේ විදිහට ටච් කරන් ඉඳලා අපි ගෙන ආපු අලුත් ඇඩ්‍රස් එක මෙතනට පේස් කරගන්නවා. ඊට පස්සේ අපි අපේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතනට ඇඩ් කරන්න ඕන. මේකට OnMax එකට දීලා තියෙන ඊමේල් එකම දෙන්න, නැත්නම් OTP වල කලින් කට්ටියට ප්‍රශ්න ආවා. එහෙනම් තමන්ගේ මෙතන මේ OnMax එකට කලින් දීපු ඊමේල් එකම මෙතනට අයිපාරක් ලබා දෙන්න. මම මෙතන මගේ ඊමේල් එක දෙන්නම්. ඊමේල් Gmail දෙකම එකයි. ඔයාලා තියෙන ඊමේල් එක දෙන්න මෙතන කලින් දීපු. ඊට පස්සේ මෙතන නිල් පාටින් තියෙනවා ඇඩ් ඇසට් කියලා, එකපාරක් එතන ටච් කරගන්න.
ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇඩ් කරන්නද කියලා ආයෙත් අහන්නේ. ඔයා මෙතන නිල් පාටින් තියෙන ඕකේ කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ මේල් එකට කෝඩ් එකක් එයි, OTP කෝඩ් එක. අපි මේල් එකට ගිහිල්ලා බලමු අපේ කෝඩ් එක ඇවිල්ලාද කියලා. කෝඩ් එක ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් ටච් කරලා මට මේ ආපු කෝඩ් එක මෙතනින් කොපි කරගන්න. ඊට පස්සේ නැවතත් කොන්ටැක්ට් එකට එන්න. එළවෙන්න මෙතනින් OTP කෝඩ් එක දීලා වෙරිෆයි OTP කියලා නිල් පටි මේ ඇවිල්ලා තියෙන එක එකපාර ටච් කරගන්න. හරි, මේ මැච් කරලා පස්සේ අපිට මෙන්න මේ විදිහට මැසේජ් එක එයි. මෙතනින් ඕකේ කරගන්න. නැවත ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට වැටේ. සබියට ගියාට පස්සේ අපිට මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක තියෙනවා මතක තියාගන්න. ඔයා මෙතනින් ඇඩ් කරන්න යනකොට නික් නේම් එක දෙනකොට කලින් දීපු නික් නේම් එක දෙන්න එපා. ඒකේ අකුරක් හරි වෙනස් කරලා දෙන්න. මොකද ඒකට ඇලර්ට් කියලා ඇලර්ට් එකක් එනවා. ඒක නිසා නික් නේම් එක ඔයා මෙතනින් account එක ඇඩ් කරනකොට නික් නේම් එක දෙන එක මතකතුව වෙන නික් නේම් එකේ අකුරක් හරි වෙනස් කරලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට දකුණට ඇවිල්ලා view කියලා තියෙන නිල් පාටින් කපාරක් එතන ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ප්‍රයිමරි no කියලා තියමයි දැන් දැනට තියෙන්නේ. ඊට පස්සේ මේක ප්‍රයිමරි කියලා නිල් පාටින් තියෙන ඔයාලට පේනවා. කපාරක් එතන ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට message එකක් එයි. මෙතනින් ඕම එක okay කරගන්න. හරි, මෙන්න මේ විදිහට account update වුණා. හරි, ඊට පස්සේ අපි බලමු අයි කියලා ප්‍රයිමරි එක අපේ yes වලද තියෙන්නේ කියලා. මේ විදිහට නැවතත් ගිහිල්ලා view වලට ගිහිල්ලා. හරි, දැන් මෙතනින් මගේ ඇඩ්‍රස් එක වෙනස් වෙලා කියලා දැන් පෙන්නනවා. කලින් තිබුණ ඇඩ්‍රස් එක මගෙන් අයින් වෙලා අලුත් ඇඩ්‍රස් එක මට මෙතනට ඇඩ් වෙලා තියෙන්නේ. හරි, දැන් අපි withdraw history වලට ගිහිල්ලා බලමු මගේ කලින් දාපු withdraw එක තාම pending තියෙන්නේ. 2023 3:31 තමයි මම withdraw එක දාලා තියෙන්නේ. තාම මේක pending තියෙන්නේ. මෙතනින් pending එක අයින් වුණාට පස්සේ මට ඊළඟ විඩ්‍රෝල් එක කරගන්න පුළුවන්. මේ කට්ටිය කියනවා මේ මාසේ 15 වෙනිදා වෙනකොට ඔක්කොම විඩ්‍රෝල් පෙන්ඩින් තියෙනවා අයින් වෙනවා කියලා. අපි බලමු එහෙමද වෙන්නේ කියලා. හරි, එහෙනම් අලුත් දවසක තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. සුබ දවසක් ඔයගොල්ලන්ට.